මාර කැස්සක් හැදුනේ. දැන් මේ කැස්ස හැදිලා දැන් ඉතින් ඔය දවස් ගාණක් මේ ඉතින් දැන් මං ගෙදර කහිනවා කහිනවා ගෙදර ගෑණි කියනවා පුච්චියෝ මම නම් මේ දැන් මම දැන් මේ පවුල් අරිනවා මේ මිනිහත් එක්ක නම් මේ නිදා ගන්න නම් බෑ බුදුරත්තලාමි. මේක කහිනවයි කියන්නේ නිකන් තකරමකට තට්ටු කරන්න වගේ කියලා දැන් ඉතින් කියන මං කියනවා අනේ නෝනා මොකක් හරි කරන්නකෝ මේ කැස්සට ඉන්නෝකෝ මං හෙට බෙහෙත් බඩු කඩේටවත් යන්න තමුසෙට ගල් කඳු ටිකක් හරි ගෙනල්ලා දෙන්න කියලා කිව්වා. දැන් ඉතින් මම රස්සාවේ ගිහිල්ලා දැන් ඉතින් ආවා ඇවිල්ලා ඔන්න අපි නෝනා බයිසිකලෙන්ම මේ ගිහිල්ලා මේ බෙහෙත් බඩු කඩේට ගිහිල්ලා ගල් කඳු ටිකකුත් අරගෙන ආවා. ආපු ගමන් දැන් ඉතින් මම ගෙදර ආපු ගමන් බෙදි එහෙම ඇඳගෙන මූණ කට හෝදගත්තට පස්සේ මෙහෙ එනවා කියලා ඉවරලා මෙන්න මේ මගේ ගල් කඳු ගුලියක් දුන්නා මට. දැන් ඉතින් මම ඔය ගල් කඳු ටික කටේ දාගෙන ඉතින් වික වික මෙයාත් එක්ක කතා කර කර ඔහොම ඔහොම හිටියා. ටික වෙලාවක් දැන් ගල් කඳු ටික ඉවරයි. එක ගල් කඳු කෑල්ල ටිකක් ලොකු ගල් කඳු කෑල්ලක් විකනවා විකනවා විකන්න බෑ. ටිකක් ගොඩක් වෙලා විකුවා. විකල විකල විකන්න බෑනේ. මං බැලුවා මෙහෙම අරගෙන. අනේ බුදු අම්මේ මගේ හක්කේ දතක් නේ මේ. හක්කේ දතක්. හක්කේ දතක්. හක්කේ දතක් නේ යකෝ මම කාලා තියෙන්නේ. අර ගල් කඳු කෑලි ටික ඉවර වෙලා දත ගැලවිලා දත විකලා තියෙන්නේ. තව ටිකක් විකුණා නම් අනිත් දත් ටිකක් කඩලා යනවා.